Hi guys, welcome to my SS2 game YouTube channel එක. ඉතින් අලුත් වීඩියෝ එකක ආයෙ අරන් ආවා ඉතින් guys Christmas එකට ෆ්‍රී ගෝල්ඩන් ඉවෙන්ට් එකක් තියෙනවා guys. ඉතින් මේක දැන් තියෙන guys ඉතින් ඔයගොල්ලෝ ක්ලාස් එක වලින් අයින් වෙලා ගිහපු යාළුවන්ට මේ ඉන්වයිට් එක දාන එක guys. ඉතින් guys මේ ක්‍රිස්මස් එකට තව මේ එකක් ඇවිල්ලා තියෙනවා guys. මෙන්න මේකේ මේ ෆ්‍රී කැරක්ටර් එකක් හම්බ වෙනවා guys. Free character එකේ ස්කින් එක. මේ ස්කින් එක ගන්න අපිට දැන් තියෙන්නේ මැච් වල ටාස්ක් පුරවලා ටාස්ක් වලින් ගිහිල්ලා ඒ ටෝකන් වලින් ගන්න තමයි guys. ඉතින් අපි ටාස්ක් පුරවලා ටෝකන් ගන්න තියෙන්නේ. තව ඉතින් අලුත් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා ෆ්‍රී අයිස් කියලා. ෆ්‍රී අයිස් කියන මං කියන්නම් ගයිස් මේ පොඩ්ඩක් ඉස්සරහට යන්න ඉතින්. ෆ්‍රී අයිස් එකේ තියෙන ගයිස් ඉතින් හොට් සෝන් එක වගේම ගයිස්. හොට් සෝන් එක වගේම ග්‍රවුන්ඩ් එක අපි අයිස් වෝල් එක ප්‍රතිවාදී ටීම් එකට ඇටැක් කරන්න තමයි ගයිස් ඉතින් තියෙන්නේ. මේ ඉතින් තව සුපිරියක් කියලා තියෙනවා ගයිස් ඉතින් මේ මං නම් ගහන ගොඩක් වෙලාවට වික්ටරි එකෙන් තමයි ගයිස් ඉතින්. මේ පැත්තෙන් තියෙන වෝල් මේ වල අපිට මේ අයිස් වෝල් එක ගහ ගිහිල්ලා එහා පැත්තේ කට්ටියට ඇටැක් කරන්න තමයි තියෙන්නේ ගයිස් ඉතින්. ෆ්‍රී ෆයර් එකේ වගේ වෝල් එක ගහ තමයි යන්න තියෙන්නේ. ෆ්‍රී ෆයර් ගහපු යාළුවෝ ඉන්නවනම් මේක මෙන්ෂන් කරලා බලන්න. ෆ්‍රී ෆයර් එක යනවා වගේම තමයි මෙන්න මෙහෙම වෝල් එක ගහ මේ පැත්තට හරි මෙහෙම වෝල් එක ගහ යන්න තියෙන්නේ. මම නත්තල් ගහකුත් තියෙනවා ගයිස් ඉතින්. ගිය සැරේ ක්‍රිස්මස් පාටි අප්ඩේට් එක තිබ්බේ නෑ ගයිස් ඉතින්. මේ අවස්ථාවේ තියෙන ඒත් එක්කම මම මේ පැත්තෙන් දාලා තියෙන ඒවා තමයි ෆ්‍රී ස්කින් හම්බෙන්නේ ගයිස් ඉතින්. මේකේ මේ උඩ තියෙන එක නම් ටොප් අප් කරලා යන්න ඕනේ හැබැයි ගයිස් ඉතින් මේ එක. ඒත් එක්ක මේකේ අනිත් පැත්තේ තියෙන එකත් ෆ්‍රී හම්බ වෙනවා ගයිස් ඉතින් ඒකත් සුපිරියක් තමයි ඉතින්. අපිට ඒක ඒත් එක්කම ගයිස් අපිට කැලෙන්ඩර් එකක් දාලා තියෙනවා ගයිස් ඉතින්. හොලිඩේස් ෆාස්ට් ඇන්ඩ් මේවා කියලා. ඒත් ඒකත් එක්කම අපි පේන ඉතින් පැත්තෙන් තියෙනවා සුපිරිම එකක් අපිට වෝල් වෙනවා වගේ වෙනවා මේකෙන්. මේ රෑන්ගේ වෝල් එක වගේම තව පොඩි වෝල් එකක් තියෙනවා ගයිස් ඉතින් මේකේ. ඒත් එක්කම අපේ නෝවාගේ ස්කිල් එක අලුත් වෙලා තියෙනවා ගයිස් ඉතින්. එයාගේ නෝවාගේ ගෑස් එක චුට්ටක් අලුත් වෙලා තියෙනවා ඉතින් ගයිස් ඉතින්. එහෙනම් ගයිස් ඉතින් අද කතා කරන්න තියෙන ඔච්චර තමයි. එහෙනම් ගයිස් ඉතින් අපි ගිහින් එන්නම් ගයිස්..